ඉතින් හැමෝටම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඒගොල්ලන්ට වැදගත් වෙන තවත් වීඩියෝ එකක් දාන්න තමයි අද බලාපොරොත්තු වෙන්නේ. මේ වැඩියෙන්ම දානවා මෙන්න මේ sonoff කියන wifi smart නම් පෙන්වන්න ස්මාර්ට් ස්විච් එක. ඉතින් මේකේ මුලින් අතරම ඕගොල්ලන්ට ගොඩක් වැඩ කරගන්න පුළුවන්. ඉතින් මේ මම ආරාධනා කරනවා වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න කියලා. ඉතින් ඕගොල්ලන්ට මම හිතනවා මේ ගොඩක් වැදගත් වෙයි කියලා. ඒ වගේම අපේ channel එකට subscribe කරන්න, ඒ වගේම like එකකුත් දාන්න, bell icon එකක් දාලා තියාගන්න. මේ වගේ වීඩියෝ ඉස්සරහට බලන්න ඕන. ඉතින් මේ වගේ වීඩියෝ ඉස්සරහට ඔයාලට නරඹන්න පුළුවන්. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මෙන්න මේක තමයි මම කිව්ව sonoff wifi smart switch එක. මේක eWeLinK කියන app එකකින් තමයි ඔපරේට් වෙන්නේ. ඉතින් මේකේ විශේෂත්වය තමයි ඔයාලට ඒ කියන්නේ මේක මේ app එකට කනෙක්ට් කරාම මේකේ ඕනම තැනක ඉඳලා මේකේ wifi හරහා කනෙක්ට් වෙලා ඔයාලට මේ මෙතන output තියෙනවා 1 2 3 4 ඔයගොල්ලෝ පේන විතර channel 1 channel 1 2 3 4 කියලා තියෙනවා. ඉතින් මේක කනෙක්ට් කරාම ඔයාලට ඕන තැනකින් ඔයාලට manual on කරන්න පුළුවන්. ඒ වගේම phone එකකින් on කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඉතින් මේක විශේෂයෙන්ම රිවිව් එක ගන්න නිකන් මේක පොඩක් ඕනට කියලා දෙන්න කිව්වේ. මේ හිතුවේ මේ ඉතින් මට මගේ දැන් මේක ඇවිල්ලා අවුරුදු මං ගාව 2ක් විතර තියෙන්නේ. මං ඒ දවස්වල ගත්තේ 6000යි. දැන් නම් ඒ ගානට ගන්න වෙන්නේ නැහැ. ඉතින් මේක ඉතින් ගොඩක් ඇත්තටම මම බැලුවේ දැන් මේකේ මම මේක මුලින් පාවිච්චි කරද්දි ගොඩක් අප්ඩේට් තිබ්බේ නැහැ. ඒ කියන්නේ මේකේ මේ අපි එක මේ ස්විච් on wifi වලින් on දැන් අපි ඔයා හිතන්නකෝ ඔයගොල්ලෝ හිතන්න බලන්න මේ ෆෝන් එක දැන් ඔයා මේක කනෙක්ට් කරලා තියෙනවා app එකට. app එක කරලා ඔයා ඔය හරි දුර වැඩ කරන්න. ඉතින් මේ ගෙදරින් බැරි වෙලාවත් අපි මේ switch 1 කියන එක on කරොත් ඔයාට ෆෝන් එකට alert එකක් එනවා switch 1 ඒ කියන්නේ L1 කියන එක on කරා කියලා. ඉතින් ආයෙ ඒක off කරොත් ඔයාට ආයෙ ඒකෙන් ෆෝන් එකට එනවා alert එක මේ L1 එක off කරා. ඉතින් මේ විදිහට notification තියෙනවා. ඒ වගේම මේක බැරි වෙලාවත් දැන් ඔයා හිතන්නකෝ මොන හරි current problem එකකින්ද ඒ කියන්නේ මේක කවුරු හරි off කරා කියලා off කරාම ඒ alert එකත් ඔයාට එනවා මේ sonoff 4 channel මේ smart wifi smart switch එක offline ගියා කියලා ඒකත් notify එකක් එනවා ඔයාට. ඒ කියන්නේ විනාඩි මේක විනාඩි 5කින් එන්නේ. 5ක් ගියන් පස්සේ ඔයාගේ ෆෝන් එකට ඒකත් alert එක. ඉතින් ඒ වගේ මේකේ function ගොඩක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතේදී මේක වැදගත් වෙනවා. ඉතින් ඔයා ගෙදර නිතරම ගෙදර ඉන්න කෙනෙක් නෙවෙයි නම් ඒ කියන්නේ ඔයාට දැන් ආදිස්සියෙන් ඔයා හිතන්නකෝ ඔයාට ලයිට් එකක් පත්තු කරන්න ඕන කියලා. ඒ කියන්නේ ඒක හැමදාම උදේ ඒ කියන්නේ රෑ ඔන් වෙන්න ඕන. රෑ එළි වෙනකන් ඔන් වෙලා ඒ කියන්නේ උදේට ඕෆ් වෙන්න. ඒක පුළුවන් ඉතින් ඔයාට දැන් 4 ඔන් වෙනවා. 4ට දීලා ආයෙ උදේ 6ට ඕෆ් වෙන්න ඕන නම් 6ට ඕෆ් එක දුන්නාන් පස්සේ ප්‍රෝග්‍රෑම් එක ඔයාට පුළුවන් මේකේ දිගටම රන් කරන්න. ඒකේ ටයිමර් එක දිගටම දුවනවා හැමදාම. ඒ කියන්නේ ඔයාට සතිය දවස් 5 මේ හැමදාම වෙන්න ඕන නම් ඒක දිගටම දෙන්න පුළුවන්. කන්ටිනියු රනින් වෙනවා. එතකොට ඔයාට මැනුවලි ඔන් කරන්න දෙයක් නැහැ. කරන්ට් එක කියන්නේ මේක ගැටලුවක් නෑ. හදිසියෙන් ඔයා ප්‍රෝග්‍රෑම් එක දැම්ම කියලා ඇප් එකට ලෝඩ් වුණාන් පස්සේ මේක දිගටම වැඩ කරනවා. ආයි මේක ඕෆ් වෙලා ඔන් වෙනකොට රීකනෙක්ට් කරන්න ආයි ප්‍රෝග්‍රෑම් කරන්න මුකුත් නැහැ. ඒක දිගටම රන් වෙනවා. ඒ වගේම මේක ස්ටේටස් අප්ඩේට් වෙනවා. ඉතින් ඒ වගේ ඔප්ෂන් ගොඩක් තියෙනවා මේ ස්විච් එකේදී. මේක 4 channel එකක්. මේක 1 channel 2 channel ඒ විදිහට තියෙනවා. මේක නම් හැබැයි ටිකක් පරණ මොඩල් එකක්. මේක ඉතින් මට මගේ යාළුවෙක් දුන්නේ. ඉතින් තරිදු කියන අපි පුංචි කෙනෙක්ගේ මල්ලි කෙනෙක්. එයා ගෙන්නලා එයාගෙන් මම ගත් එකක් මේක. මම හිතන්නේ මම ඒ දවස්වල හිටියේ මේක 6000ක් 7000ක් අතර තමයි මේක ගත්තේ. ඉතින් මම හිතා 6000 වගේ මට මතක. ඉතින් දැන් නම් මේක ගන්න ගන්න ඒ වුණාට මේක ගොඩක් දෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් ඒකින්ද තමයි මම වීඩියෝ එක දාන්න කල්පනා කරේ. මට ඕනනම් මට මේක ෆෝන් එකෙන් ඔයගොල්ලන්ට මේක ෆන්ක්ෂන් වල විදිය පෙන්වන්න බෑ. ඒක මම ෆෝන් එකෙන් තමයි වීඩියෝ කරන්න නිසා. ඒක ඒ විදිහට පෙන්වන්න බෑ. ඉතින් මම ඔයාලට නිකන් ඕනනම් ඔන් කරලා පෙන්නන්න. ඒ වගේම මට මේක තව දෙයක් තියෙනවා මේකේ. දැන් මම මේක අවුරුද්දක් විතර පාවිච්චි කරේ නෑ. ඉතින් ඒක නිසා මට මේකේ ෆෝල්ට් එකක් ආවා. ඒ කියන්නේ මම අද උදේ තමයි මේක කරන්ට් එකට ගැව්වේ. ගෙවුවට මේක වැඩ කරේ නෑ. මේක කෙලින්ම 230 ඒ කියන්නේ 230 වගේ ගෙදර තියෙන කෙලින්ම විදුලි සම්බන්ධතාවයට දෙන්න පුළුවන් 230 වෝල්ට් තමයි මේක වැඩ කරන්නේ. ඉතින් මේකේ 230 මේ ඔයාලට පේනවා මේ ලං කරලා පෙන්වන්න පොඩ්ඩක් ෆෝකස් කරන්න.
මෙතන තියෙනවා in කියලා වෙන. ඔකට පේනවද නැත්නම් මෙතන in එක දෙන්න තියෙන්නේ මෙතන දුන්නාන් පස්සේ මේ L1 L3 මේ ඔක්කොටම output මෙතනින්ම current supply යනවා. ඉතින් ඔයාලට ගන්න පුළුවන් මේකේ 230 output එකක් විතරයි එන්නේ. වෙන ඔයාලට පිටින් වෙනම line එකක් දීලා මුකුත් ගන්න බෑ. ඉතින් ඔයාලට මේක 230 current එකම තමයි මේ හැම එකෙම out කරන්නේ channel 4ෙන්ම ගන්න පුළුවන් ඒ විදිහට. ඉතින් මේකේ ඊට පස්සේ ආපු model එකේ පුළුවන් ඔයාලට ඒ කියන්නේ DC line එකක් හරි ඒ ඔයාලට කැමති function එකක් දීලා ඒකේ output එක ගන්න වෙන මෙතනින්. ඒ කියන්නේ ඒකේ තියෙන මේ විදිහට නේ වෙනස් වෙන්නේ. මේක ඇවිල්ලා පරණ model එකකින් තමයි විදිහට නැත්තේ. ඉතින් ඒක තමයි මේකේ කතන්දරේ. ඔයාලට ඕන මට මේක පොඩ්ඩක් ගලවලා මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට මේක ඇතුලේ කොයි වගේද තියෙන්නේ කියලා. ඉතින් වීඩියෝ එක දිගටම බලන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඕන අපිව subscribe කරන්න. බලමු මේක ගලවලා. ඉතින් මේක යන හතරක් තියෙනවා මෙන්න මේ විදිහට. ඔයාලට පේනවද ඇස්සේ? යාළුවනේ වටෙන් ඇහෙන පොඩි පොඩි ශබ්ද එනවා ගණන් ගන්න එපා. මොකද එතන ලොකේෂන් එක විදියට මම කලිනුත් වීඩියෝ එකක් දැම්මා බ්‍රයිට් ටෝච් එකක් ගැන. ඉතින් ඔයගොල්ලන්ට ඒ වගේ දේවල් ටෝච් රිපෙයාරින් ගෙදරින් ඉඳන් දැනුවත් වීමක් අවශ්‍ය නම් ඉතින් අපේ channel එකට එකතු වෙන්න පුළුවන්. බලමු ඒක ගලවලා කොයි වගේද. ඇත්තටම මට මේකේ ෆෝල්ට් එකක් ආවා. මේකේ රෙගුලේටර් තමයි ඩැමේජ් වෙලා තිබ්බේ. මට ඔයගොල්ලන්ට ඒක පෙන්නන්න හිතුණා. එකනේ තියෙනවා අපේ කරේ. ඉතින් මේක තමයි මේකේ සම්පූර්ණ ඇතුළේ තියෙන පරිපථය. ඉතින් මට ඔයාලට මේක ගැන විස්තරයක් මම කරනවා. ඉතින් මේ තියෙන්නේ මේකේ power supply එක වල වෙන මෙතන කැප් දෙකත් එක තියෙන මෙතනින් ඒ කියන්නේ මෙතනින් AC in කියලා තියෙන වෙන මෙතනින් මේ මේකෙන් පෙන්නන්න. මෙන්න මෙතනින් තමයි ඔකට මම මේ ස්ක්‍රූප් නේ තියෙන මෙන්න මෙතනින් තමයි මේකේ input supply එක එන්නේ. ඉතින් ඇවිල්ලා එතනින් මේ මෙතන rectifier එකක් තියෙනවා. ඒක හරහා ගිහිල්ලා ඔයගොල්ලෝ මෙතන DC line එක හැදෙනවා. ඉතින් ඇදලා මෙතනින් මෙතෙන්ට හැදෙනවා 5 volt. මෙන්න මේ line එක. ඉතින් 5 volt මෙතනින් මේ පැත්තට යනවා මේ relay line ටිකට. ඊට පස්සේ මේ regulator හරහා ඉතින් මේ wifi module එක තමයි මේක. මෙතන පේන ඒවාට wifi module එක. ඉතින් මේක තමයි අපේ ගෙදර router එකට connect කරන්න පුළුවන්. ඉතින් මේක තමයි function වෙන්නේ. ඉතින් මේකෙන් තමයි හැමදේම control වෙන්නේ. ඉතින් මේක processor එකක් විදිහට මම හිතා වැඩ කරනවා. මේකේ memory කරගා අපි දෙන හැමදේම memory කරගන්නේ මෙතන. ඒ වගේම තමයි මේක තමයි regulator. මේක 3.3 volt. ඒ කියන්නේ මෙතනින් 5 volt ඇවිල්ලා යා 3.3ක් volt 3.3ක් මෙතෙන්ට හදා ගන්නවා. ඉතින් ඒකෙන් තමයි මේක operate වෙන්නේ. ඉතින් මගේ අද මට තිබ්බ ෆෝල්ට් එක තමයි මෙන්න මේකේ 3.3 මෙන්න මේ රෙගුලේටර්. මම මේ රෙගුලේටර් නම්බර් එක ඔයාලට දාන්නම් සයිඩ් එකේ. මේ රෙගුලේටර් මගේ වැඩ කරේ නෑ. මෙතන 5 volt ආවට මට output එක විදිහට මෙන්න මෙතන තිබ්බේ 1.5 volt. ඉතින් ඒක මදි. ඒ නිසා මේක වැඩ කරේ නෑ. ඉතින් මේ තමයි ඉන්ඩිකේටර්ස් ටික. ඉතින් මේක wifi stage වෙන මෙන්න නිල් පාට ලයිට් එක ඔක්කොම පේනද මම පෙන්නනවා. ඉතින් මේකෙන් තමයි wifi ඒ කියන්නේ ස්ටේටස් එක ගැන wifi කනෙක්ට් වුණාද ඩිස්කනෙක්ට් වුණාද කියලා පෙන්වන්නේ මේකෙන්. මේ තියෙන රිලේස් හතර. ඉතින් මේකෙන් තමයි අපි මෙන්න මෙතන සම්බන්ධ වෙන්නේ මේ හතරට. ඉතින් මෙතනින් තමයි අපිට output හතරක් switch කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ තියෙන earth bar එක. ඉතින් මේකට earth එකක් කනෙක්ට් කරන්න ඕන. ඔයාලට මෙතනින් loop මේ තුනම එකට සම්බන්ධයි. ඒගොල්ලෝ මම යටින් පෙන්නන්න. මේකේ board එක ගලවන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මේ තියෙන්නේ මගේ වගේ මේ AC line එක මෙතන ඔක්කොටම common වෙලා තියෙන්නේ මේ. ඉතින් මෙතන ඒ වගේම මේ තියෙන්නේ neutral bar එක, මේ තියෙන්නේ earth bar එක. ඉතින් මෙතනින් earth එක line එකක් දුන්නාන් පස්සේ ඔයාලට මෙතනින් output 1 2 3 4ක් තියෙනවා. ඒතර පහක් තියෙනවා. ඉතින් හතරක් ගන්න පුළුවන්. ඉතින් ඔක තමයි මේ circuit. ඉතින් මට වැඩියෙන් මේක පැහැදිලි කරන්න හිතුනේ මේ මට ඇතන මම දැන් අද මගේ ෆෝල්ට් එක දාලා මෙන්න මෙතන මේ රෙගුලේටර් එක ෆෝල්ට් එක තිබ්බිනේ. මට මේ සර්කිට් එක සම්පූර්ණයෙන්ම නෙමෙයි මම මේ චිප් එකත් ගලවලා ගැව්වා. ගාලා බැලුවා මම මෙතන කැපැසිටර් චෙක් කරලා. ඉතින් අන්තිමට තමයි මට මේකේ
drop voltage එක drop වෙලා කියලා තේරුනේ මොකද මම multimeter එක check කරනකොට මෙන්න මේ regulator එක ගාව input එක volt 5යි තිබ්බේ output එක විදිහට තිබ්බේ 1.5යි. ඉතින් එහෙම වෙන්න බෑ 1.5කට ඔයගොල්ලෝ දන්න LED එකක්වත් පත් වෙන්නේ නැහැ. මොකද මේ white red LED එක දෙන්නේ. ඉතින් white එක red පත් වෙන්නේ. ඉතින් LED එක සාමාන්‍යයෙන් volt 2.5ක් දෙකක් වගේ ඕන. මොකද 2.5න් පත් වෙන්නේ නැහැ මේක. ඉතින් ඒකින්ද මම ඉස්සෙල්ලම ඉතින් මම ඒකින්ද මම check කරේ මෙන්න මෙතන මෙන්න මේ මැද pin එකයි මෙන්න මේ pin එකයි මම එකට short කරා. short කරලා මේකට 5 volt දීලා බලුවා. ඉතින් එතකොට වැඩ කරා. ඊට පස්සේ මම කරේ register එක කරා දීලා බලුවා මෙතෙන්ට. මෙතෙන්ට bypass එකක් දාලා. ඉතින් ඒ දාලා බලනකොට වැඩ කරා මේක. ඊට පස්සේ මම මෙන්න මේ පරණ එකකින් ගලවලා මේ regulator එක දාගත්තා. මේකේ ගහලම තියෙනවා 3.3 කියලා. මේකේ නම්බර් එක ඇවිල්ලා J1117 B දෝවේද මම මේක නම්බර් එක ඔයගොල්ලන්ට වෙබ්සයිට් එකෙන් දාන්නම්. මේන ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් ඇවිල්ලා බැරි වෙලාවම මේක පවර් ඇවිල්ලා වැඩ කරන්නේ නැත්නම් පවර් සප්ලයි එකත් ඕකේ නම් අනිවාර්යෙන් මේ රෙගුලේටර් එක බලන්න. මොකද මෙයා ඩ්‍රොප් වෙන මේක ඇවිල්ලා මෙතනින් ඔයගොල්ලන්ට වෙන එකක් දාන්නත් බෑ. මේ ඔයාලට දානවා නම් 3.3 1 ampere ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක ටිකක් පවර් කරන්ට් එක අදින හින්දා වෙන්නේ නැති 1 ampere තියෙනවා මෙතන. ඉතින් ඇත්තට මේක මාරම වටිනවා. ඒ කියන්නේ මට නම් මාර විදිහට යූස්ෆුල් වුණා මේක. ඒ කියන්නේ පොඩි වැඩවලට ඔයි ලයිට් ඔන් කරලා වගේ යාළුවන්ට මැජික් පෙන්වන්න වගේ තහුලන්නේ නැහැ. සමහර කටේ නම් එක මැජික්. ඉතින් ඔක තමයි කතන්දරේ මෙන්න මේ ස්මාර්ට් wifi switch එකේ. ඉතින් මට ඕන මේක ඔයගොල්ලන්ට පොඩ්ඩක් පවර් කරලා පෙන්වන්න පුළුවන් වෙයි. බලමු එක පොඩ්ඩක්. මම මෙහෙම තියලා කනෙක්ට් කරලා පෙන්වන්න. කරන්ට් එක වද්ද ගන්න වෙයි හිතන්න. මේ විදිහට දීලා. ඉතින් මේකේ සප්ලයි දෙන්නේ මේ විදිහට. මේක ලොක් සිස්ටම් එකක් තියෙනවා නේ. ඔබට මෙහෙම ස්ක්‍රූ ඩ්‍රයිවර් එක දාලා අද කරලා ලොක් කරන්න තියෙන්නේ. මම දෙනවා මෙන්න මෙතන ෆේස් එක තියෙන්නේ මෙතෙන්ට. මේ විදිහට ඉන්පුට් එකක් කැම් එකක් තියාගෙන ඔය ටිකක් අමාරුයි ඒක කනෙක්ට් කරන්න. ගණන් ගන්න එපා. කොහොම හරි කනෙක්ට් කරගමු. ඕකේ. shit. නම් ඉතින් මේක දැන් පවර් ලයින් එක ඔන් කරගන්නවා. මෙන්න මේ විදිහට මම මේකේ පවර් ලයින් එක ඔන් කරගන්නවා. ඉතින් මම දැනට මේක රවුටර් එකට කනෙක්ට් කරලා තියෙන්නේ. සමහරට දැන් මේ ලයිට් එක ඉන්ඩිකේට් කරලා නවතී. හරි. දැන් මගේ රවුටර් එකට මගේ මේ ස්විච් එක කනෙක්ට් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පේන මේක සයිඩ් එකෙන් ඉන්ඩිකේට් කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම මේක පොඩ්ඩක් කවරේ හයි කරගන්න. මේක දාලා. මෙන්න මේ විදිහට පොඩ්ඩක් සේෆ්ටි බලන්න. ඒක උන්නේ. ඉතින් ආට මම පෙන්නන්න මෙන්න මේක. මෙන්න මේ විදිහට අපිට මේ බටන් වලින් මැනුවල් මේ ස්විච් එක ඔන් කරන්න පුළුවන්. දැන් හතරම ඔන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වැඩ කරන්නේ. දැනට මේක ඕෆ් කරගන්න. ඉතින් මේ ඇතන වීඩියෝ ගොඩක් දේවල් පැහැදිලි කරන්න මට මේ අත්‍යවශ්‍ය කරුණු ටික තමයි. ඉතින් මේක රවුටර් එකට කනෙක්ට් කරන්නේ කොහොමද? ඒ වගේ දේවල් මම ඉස්සරහට පොඩ්ඩක් ඔයගොල්ලන්ට අප්ඩේට් එකක් දෙන්න. ඉතින් දිගටම අපිත් එක්ක ඉන්න. මොකද මේ ෆෝන් එකෙන් කරන ඉඳ මට පොඩ්ඩක් අමාරුයි මේ වීඩියෝ එක හරියටම කරගන්න. ඉතින් ඉස්සරහ මම කොහොම හරි දෙන්නම් ඔයගොල්ලන්ට මේකේ සම්පූර්ණ ෆන්ක්ෂන් වෙන විදිය වීඩියෝ එකට දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අදට වීඩියෝ එක එච්චරයි. ඉතින් හැමෝටම සුබ දවසක්. මොනාරි අත්‍යවශ්‍ය මොනාරි දෙයක් දැනගන්න ඕනොත් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් මට රිප්ලයි කරන්න පුළුවන් වෙනවා. ඉතින් හැමෝටම සුබ දවසක්. එනවා පියන්.